ආදරෙන් සාදරෙන් ඔයව අදත් පිළිගන්නවා ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකට. ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකෙන් අද මම ඔයත් එක්ක කතා කරන්න සූදානම් වෙලා තියෙන්නේ ගොඩක් වැදගත් දෙයක්. මේක වැදගත් වෙන්නේ විශේෂයෙන්ම මේ පාර A level කරන නංගයා මල්ලාට. ඒක A level කරන නංගලා බලන්න වැදගත් වෙන එක කියලා කිව්වට අනිත් අය වැදගත් නොවෙන්නේ නැහැ. මේක වැඩියෙන් වැදගත් කියලා නැත්නම් මේක වැඩියෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කියලා මම අදහස් කරන්නේ මේ පාර A level කරන ආදරණීය නංගලා මල්ලන්ට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඩොමිනෝස් ක්‍රමයට. ඩොමිනෝ ක්‍රමයට කොහොමද ඔයාගේ ජීවිතේ වර්ධන ඉලක්කයක්. එහෙම නැත්නම් ඔයාට ඉටු කර ගන්න ඕන අවශ්‍යතාවයක්. නැත්නම් ඔයාට එක්සෑම් එකක ගන්න ඕන රිසල්ට් එකක්. එහෙම නැත්නම් ජොබ් එකේදී ඔයාට යන්න ඕන පොසිෂන් එකක්. එහෙම නැත්නම් ඔයා කැම්පස් එකේදී ඔයාට ගන්න ඕන අවසාන ප්‍රතිඵලය. නැත්නම් ඔයාට ගන්න ඕන අන්තිම ක්‍රෙඩිට් එක කොහොමද කියලා. මේ ඕනම දෙයක් ඔයාට ටාගට් කරලා ඔයාට ඒ ටාගට් එක දිගේ ඉස්සරහට යන්න පුළුවන් ක්‍රමවේදයක් ගැන තමයි අද මම ඔයත් එක්ක කතා කරන්නේ. ඔතවමත් අපි ඔන්ලයින් හෙල්ප් ස්ට්‍රී channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න අමතක නොකර bell icon එක click කරගෙන යන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝස් මම upload කරපු ගමන් upload කරපු සැනින්ම ඔයාගේ ළඟටම ඉක්මනටම ගන්න පුළුවන්. එහෙනම් අපි අදත් වැඩේ පටන් ගමු. ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එක වෙනුවෙන් ඔයත් එක්ක කතා කරන මම චන්දිම. අද වීඩියෝ එක අපි ටිකක් වෙනස් විදිහට කරමු. මුලින්ම වීඩියෝ එක පේස් කරලා ඔයාගේ අතට පෑනක් හරි පැන්සලක් හරි අරගන්න. ඒකෙමයි පොඩි කොළ කැලකුත් අරගන්න. ওই දෙකම ළඟින් තියාගෙන ඉවරලා වීඩියෝ එකේ ඊටු ටික බලන්න යන්න. මම ඔයාගෙන් අහන ප්‍රශ්න තුනක්. ඔයාට කරන්න තියෙන්නේ 1 2 3 කියලා මේ ප්‍රශ්න තුනට ඔයාට තියෙන උත්තර මොනවද කියලා පැහැදිලිව බලාගන්න පුළුවන් විදියට ඔයාට හිතෙන උත්තරය ලියන්න විතරයි. එහෙනම් වැඩේ පටන් ගමු. පළවෙනි ප්‍රශ්නය තමයි මම ඔයාගෙන් අහනවා තව අවුරුදු 5කින් ඔයාට ඉටු කරගන්න තියෙන ප්‍රමුඛතම ඉලක්කය කියලා ඔයා සලකලා තියෙන්නේ මොකද්ද කියලා. මේ ප්‍රශ්නය ගැන පොඩ්ඩක් හිතන්න. ඔයා දැන්ටවත් මෙහෙම ඔයාගේ ඉලක්කය ටාගට් එකක් තියෙනවා නම් ඒ ටාගට් එක ඔයාගේ උත්තරය විදිහට ලියන්න. උදාහරණයක් විදිහට ගත්තොත් මම කියවනේ මේ වීඩියෝ එක වඩා වැදගත් වෙන දෙයක් වේවි කියලා කැම්පස් එකට බලාගෙන එක්සෑම් ලියන මේ පාර අපේ 2019 A level කරන නංගින මල්ලන්ට. එහෙම කියන්නේ හේතුව තමයි තව අවුරුදු 5කින් ඔය කියන ටාගට් එකත් එක්ක එයාට කැම්පස් එකෙන් අවුට් වෙන බලාගෙන ඉන්නවනේ. කැම්පස් එකෙන් අවුට් වෙලා කැම්පස් එක කරා ජොබ් එකක් නැත්නම් කැම්පස් එකේ ඩිග්‍රී එකත් එක්ක ජොබ් එකක් කරන බලාගෙන ඉන්න නගින්නෙක් මල්ලිකේට නම් ඔය අවුරුදු 5ක ටාගට් එකට කැම්පස් එකේ කෙනෙක්ත් එකතු වෙනවා. ඉතින් ඒකම මම කිව්වේ මේ වීඩියෝ එක A level කරන නංගින මල්ලන්ට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. දැන් ඔයාට ඊළඟ ප්‍රශ්නට යන්න හේතුවක් නැහැ. ඊළඟ ප්‍රශ්නට යන්න බෑ. පළවෙනි ප්‍රශ්නෙට හරියට උත්තර ලියන්න ඕන. ඔයාගේ තියෙන උත්තරේ මොකක්ද කියලා හරියටම ලියලා ඉවර වෙලා වීඩියෝ එක ඉස්සරහට යන්න ඕන. එහෙම නැත්නම් වීඩියෝ එක මෙහෙම පේස් කරලා පළවෙනි ප්‍රශ්නෙට ඔයාගේ උත්තර දෙන්න. දැන් යන සූදානම් වෙන්නේ අපි දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නෙට මම ඔයාගෙන් අහන්නේ ඔයාගේ අවුරුදු 5 ටාගට් එක ඉටු කරගන්න ඔයා මේ සතියේ මොනවද කරේ? ඔයා මේ සතියේ ඒ ටාගට් එක ඉටු කරගන්න කරපු දේවල් ටික ලයිස්ට්කද කරන්න. හිමිහිට මම මේක කරා කියලා ඔයාගේ අංක 2 දාපු උත්තරේ ඉස්සරහ නැත්නම් 2 දාපු අංක ඉස්සරහින් ලියාගෙන යන්න. මම මේ දේවල් ටික මගේ අවුරුදු 5 ටාගට් එක ඉටු කරගන්න මෙන්න මේ දේවල් ටික මම මේ සතිය තුල ඉෂ්ට කරා කියලා. දැන් ඔයා මේ සතිය තුල ඉෂ්ට කර දේවල් ටික වීඩියෝ එක නවත්තලා හිමින් සිරුර ලියන්න. කලින් වගේම තමයි ඔයාට මේ වීඩියෝ එකේ ඉස්සරහට යන්න බෑ. මේ ප්‍රශ්නෙට අපි මේ කතා කරපු දෙවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්නේ නැතුව. දැන් අපි යන්නේ අවසාන තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නෙට මම වගින් අහන්නේ ඔයා තව අවුරුදු 5කින් ඉටු කරගන්න බලාපොරොත්තු වෙන ඒ ප්‍රමුඛතම කාර්යභාර නැත්නම් ඔයාගේ ටාගට් එකට යන්න ඔයා අද දවසේ මොනවද කරේ කියලා හිතන්න. අද දවසේ මොනවද කරේ කියලා ඔයාලට ගන්න පුළුවන් නම් ඔයාලට වර්ධයක් එනවා නම් ඔයාගේ හිතනවා මම මේ දේවල් කරේ කියලා ඒ ටික කොලේ ලියන්න. දැන් අපි ඇත්ත කතා කරමු. ඔයාට ඇත්තටම මේ ප්‍රශ්න දෙන්න උත්තර දෙන්න පුළුවන් වුණාද? ඔයා මම කිව්ව විදිහට වීඩියෝ එක පේස් කරාද දෙවෙනි ප්‍රශ්නේ ඉඳන් තුන්වෙනි ප්‍රශ්නේ යනකොට. ඒ කියන්නේ ඔයා දෙවෙනි ප්‍රශ්නෙට උත්තර සම්පූර්ණ ලියලා තුන්වෙනි ප්‍රශ්නෙට ගියේ. ඒ වගේම තමයි ඔයා පළවෙනි ප්‍රශ්නේ උත්තර ලියන්න ඔයාට ගියේ සාමාන්‍යයෙන් තප්පර 2-3 කාලයක් නේද? හැබැයි ඔයා පළවෙනි එකේ ඉඳලා දෙවෙනි ප්‍රශ්නේ උත්තර ලියනකොට ඔයාට ගොඩක් හිතන්න වුණා නේද? ඇත්තටම දෙවෙනි ප්‍රශ්නෙන් තුන්වෙනි ප්‍රශ්නේ දක්වා එනකොට ඔයාට තේරුණාද ඇත්තටම ඔයා මුකුත් කරලා නැහැ කියලා? ඇත්තටම එහෙම හිතනවා නම් ඔයා හරි වාසනාවන්තයි. එහෙම කියන්නේ ඔයාට තේරෙනවා ඔයා ඉන්නේ කොතනද? ඔයාට තේරෙනවා ඔයා දැන් ඉන්නේ තත්ත්වය මොකක්ද කියලා. ඒක ගොඩක් වාසනාවන්තයි. හේතුව තමයි Tamante තමන් ගැන තේරෙනවා නම් Tamante තමන් ඉන්නේ කොතනද කියලා තේරෙනවා නම්
තමන්ට ඉස්සරහට යන්න තියෙන හොඳම ක්‍රමය සහ තමන්ට යන්න හැකියාව ලැබෙන එකම ක්‍රමය තමයි තමන්ට තමන් තේරුම් ගැනීම. අපි යමු කොහොමද මෙතනින් ඉස්සරහට යන්න කියලා. හීන ඉලක්ක කියලා කියන්නේ අපි ඕනම කෙනෙක්ට ඕනම වෙලාවක තියාගන්න පුළුවන් දේවල්. මම වීඩියෝ මුලදී කිව්වා අපි අද කතා කරන්නේ ඩොමිනෝස් ක්‍රමයට කියලා. ඩොමිනෝ කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය දන්නේ නැති අපි ප්ලාස්ටික් එහෙම නැත්නම් දැවමය ඍජුකෝණාශ්‍ර නැත්නම් සමචතුරාශ්‍රාකාර හැඩතල වලින් තමයි ඩොමිනෝ කියන එක අපි පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් දැකලා ඇති පොඩි ඩොමිනෝස් තියෙනවා. සාමාන්‍යයෙන් මේ විතර 15 10ක් ඩොමිනෝස් තියෙනවා. මේ වගේ පොඩි ඍජුකෝණාශ්‍රාකාර පොඩි කොටුවක් වගේ හැඩයට තමයි තියෙන ඩොමිනෝ එක. ඩොමිනෝ එක දැකලා තියෙන උන්තරංග තරගාවලික් තියෙනවා. මේ ඩොමිනෝ කියන සංකල්පය දැකලා තියෙනවා. ඩොමිනෝ එකද වෙන්නේ අපි සාමාන්‍යයෙන් මිලිමීටර් 15 මිලිමීටර් 10 විතර සාමාන්‍යයෙන් පොඩි ඩොමිනෝ එකක් පෙරළුවට පස්සේ ඒ ඩොමිනෝ එක පෙරළමු බලයෙන් පුළුවන් වෙනවා ලොකු අයිෆල් කුලන වගේ දෙයක් උනත් පෙරලන්න. එහෙම වෙන්නේ මේ ඩොමිනෝ කියන එකට අපි දෙන්නේ පුංචි බලයක් උනාට ඒ බලය අයිෆල් කුලනක් වගේ දෙයක් පෙරලන තරම් ලොකු විශ්මකාරක කියාවක් තියෙනවා. අනේ නිසා අපි කතා කරන දැන් මේ අපි ඩොමිනෝ කියන ක්‍රමයක් එක්ක කොහොමද අපේ ජීවිතේ ඉලක්ක සම්පූර්ණ කරගන්න අපි දේවල් කරන්න කියලා. ලෝරෙන් වයිට්හෙඩ් කියන බ්‍රිතාන්‍ය කොලොම්බියා විශ්වවිද්‍යාලයේ ඉගෙනම ලැබපු විද්‍යාඥයෙක් තමයි අපි මේ කතා කරන්නේ ඩොමිනෝ කියන සංකල්පය ඩොමිනෝ එකකින් වෙන ක්‍රියාවලිය ඒ ඉෆෙක්ටිව් එක ගැන ලෝකෙට මුලින්ම කතා කරන්නේ. ඒ 1983 දී. අද වෙනට ඔයාලා දැකලා YouTube එකේ ඕනතරම් වීඩියෝස් තියෙනවා ඩොමිනෝස් අරන් ඉවරලා පුංචි ඩොමිනෝ එකක ඉඳලා සමහරවිට දැකලාදී. සාමාන්‍ය පටන් ගන්න මිලිමීටර් 10 මිලිමීටර් 15 වගේ සාමාන්‍ය පොඩි ඩොමිනෝ එකකින්. හැබැයි ඉවර වෙනකොට රාත්තල් දහස් ගණනක් බර ඩොමිනෝ එකකට පෙරලන්නේ අර මිලිමීටර් 10 මිලිමීටර් 15 පොඩි ඩොමිනෝ එකකට දීපු පුංචි බලයෙන්ම විතරයි. ඊට අතරමැදින් කිසිම බලයක් දෙන්නේ නැතිව අර මූලික බලයෙන් මූලික බේසික් එකක් විදිහට දීපු බලය තමයි වැඩි වෙලා ගිහලා අවසානයේදී රාත්තල් දහස් ගණනක් බර මහා ලොකු ඩොමිනෝ පවා එක දිගට පෙරලන්නේ. ඉතින් මේක කොහොමද ගලපන්නේ අපේ අනාගතත් එක්ක අපේ ඉලක්ක ජය ගැනීමත් එක්ක. මම වගේ ඉලක්කත් එක්ක ඇහුවා ප්‍රශ්න තුනක්. ඒ ප්‍රශ්න තුනට මම දන්නවා කාට හරි පුළුවන් වුණා නම් උත්තර තුනම දෙන්න. උත්තර තුනට අදාළව සැලකතු හොඳ උත්තර දෙන්න පුළුවන් වුණා නම් ඔබ විශිෂ්ටයෙක්. ඔබ දැන් ඉන්නේ හරි පාරේ. ඔබ ඔය කරගෙන යන විදිහටම ඉස්සරහට යන්න ඔබට ජය ලැබෙනවා නියතයි. හැබැයි ගොඩක් දෙනෙක් අපි සිද්ධ වෙන්නේ ඔය උත්තර පළවෙනි ප්‍රශ්නේ කියන එකට නම් අනිවාර්යයෙන්ම හැමෝටම උත්තරයක් තියෙනවා. ඒ කියන්නේ තාමන්ට අනාගතේ අවුරුදු 5කින් වෙන්න ඕන තැන මොකද්ද කියලා හීනයක් ඕනම කෙනෙක්ට දෙන්න පුළුවන්. ඒක ඔයාට මට විතරක් නෙවෙයි ඕනම මනුෂ්‍ය සංගතියේ ඉන්න ඕනම කෙනෙක්ට දෙන්න පුළුවන් ඉලක්කයක් හීනයක්. හැබැයි ඔය දැකලා තියෙනවද හීන තිබුණු හැමෝම හීන ඉටු කරගන්නවා. ඒ කියන්නේ හැමෝම ටාගට් දාගත්තට ওই ටාගට් ඉටු කරගන්න පුළුවන් සීමිත පිරිසකට විතරයි. ඇයි එහෙම වෙලා තියෙන්නේ? එහෙම වෙලා තියෙන්නේ මොකද කියලා ඔයා තුන්වෙනි ප්‍රශ්නෙට ඔයා උත්තර දුන්නා නම් ඔයාටම තේරෙන්නේ නැති. ඇත්තටම හීන දාගන්න එක නේ ප්‍රශ්නේ වෙන්නේ. ටාගට් තියාගන්න එක නේ ප්‍රශ්නේ වෙන්නේ. අපි මේ ටාගට් එක වෙනුවෙන් අද කරන්න ඕන දේ අද කරන්න ඕන. අද කරන්න ඕන පුංචි දේ අද කරා නම් එහෙම ඒක තමයි අර ඩොමිනෝ එක වගේ පෙරලා ගිහිල්ලා අවුරුදු 5ක් අන්තිම වෙනකොට අපේ මේන් ටාගට් එක වෙන්නේ. අපේ අවසාන අරමුණ කරා යනකොට අර ලොකු රාත්තල් දහස් ගණනක් බර ඩොමිනෝ එකක් පෙරලෙන්න හේතු උනේ පුංචි මිලිමීටර් 15 මිලිමීටර් 10 පුංචි ඩොමිනෝ එකකට දීපු බලය වගේ තමයි අවුරුදු 5ක් අන්තිම වෙනකොට අපිට අපේ ප්‍රතිඵලය අපේ අවසාන ප්‍රතිඵලය අපේ ඉලක්ක ප්‍රතිඵල කරා යනකොට ඒ මහා ප්‍රතිඵලයට උරුමකම් කියන්න පුළුවන් වෙන්නේ අපි අද මේ දවස්වලදී කරන පුංචි දේවල් නිසා. ඒ ටාගට් එක වෙනුවෙන් අපි කරන පුංචි දේවල් නිසා තමයි ඒ අවසාන ප්‍රතිඵලය අපට උරුම වන්නේ. මම දන්නවා ජීවිතයත් එක්ක අපිට ප්‍රශ්න එනවා. ප්‍රශ්න තු ජීවිතයක් හැමෝටම නැහැ. ඒ වගේම තමයි අපිට කවදාවත් එක දිගට එකම දෙයක් කරන් ඉන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙම වෙන්න හේතු ගොඩක් තියෙනවා. බලපාන සාධක ගොඩක් තියෙනවා. පාරිසරික සාධක වෙන්න පුළුවන්, සමාජීය සාධක වෙන්න පුළුවන්, නැත්නම් දේශපාලන පසුබිමක් වෙන්න පුළුවන්, තව ලෙඩ රෝග වෙන්න පුළුවන්. ඔය වගේ විවිධ හේතු වෙන්න පුළුවන්. හැබැයි ඔහොම හේතු මොන දේ ආවත් ඔයා හිතනවද? ඔයාගේ හිත ඔයාගේ ඉලක්කයක් තියාගත්තට පස්සේ ඔයා කැමති මොන ප්‍රශ්න ආවත් මොන ගැටලු ආවත් ඔයාගේ ඉලක්කය කරා යන්න නේද? එහෙනම් ඔයාට පුළුවන් ඉන්න ඕන මොන ප්‍රශ්න ආවත් මොන ගැටලු ආවත් ඔයාගේ ඒ ඉලක්කය වෙනුවෙන් ඔයා අද දවසේදී කරන්න බලාගත්තේ මොකද්ද? අද දවසේදී ඔයා කරන්න තීරණය කරේ මොකද්ද? ඒ දේ කරන්න. මේ දේ මම ටිකක් උදාහරණ අරන් කියන්න කැමතියි. ආදරේ නංගිල මල්ල වෙනුවෙන්. උසස් පෙළ කරන ආදර නංගිල මල්ල වෙනුවෙන්. මම දන්නවා හැමෝම කැමති එක්සෑම් වලට පාස් වෙලා කැම්පස් එකට ගිහින් ඉඳ ගන්න. හැබැයි අපි හැමෝටම කැම්පස් එකෙන් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලංකාවේ ඒල විභාග දෙන හැමෝගෙම ඔළුවේ අනිවාර්යෙන්ම මම දන්නවා
පුංචිම කොනක් හරි අනිවාර්යෙන් හිතේ තියෙනවා මමටත් කැම්පස් තැන තිබ්බනම් කියලා ඒරල් විභාගෙට පළවෙනි දවසේ. ඉතින් ඔයාලා දන්නවා ඇත්තටම මෙවැනි අවස්ථාව හම්බ වෙන්නේ කීප දෙනෙක්ට තමයි කියලා. ඉතින් නංගි මල්ලි ඒකත් ගලපලා බලන්න මේ අවස්ථාවටම. ඒ වගේම තමයි. ඔයා ඒ 2019 ඒලවල් කරන ඔයා හිතාගෙන ඉන්නවා කැම්පස් යන්න. එමෙ හිතාගෙන ඉඳී ඔයා අධීයක නෙමෙයි. ඒලවල් කරන පටන් ගත්ත දවසේ. හිතලා බලන්න මේ වීඩියෝ එකත් එක්ක ඔයා මම කියෝ විදියට කැම්පස් යන වැඩේ වෙනුවෙන් අද දවසේ කරන්න ඕන දේවල් ටික කරාද? එහෙම කරේ නැත්නම් ඔයා කැම්පස් යන එකෙන් ටාගට් එකට යන්න පුළුවන් වේද? මේ ටයිම් ෆ්‍රේම් එක ඔයාට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න. මම කියුවේ මේ සාමාන්‍යයෙන් කොමන් ටයිම් ෆ්‍රේම් එක. ඒ කියන්නේ ඔයාගේ ටාගට් එක අවුරුදු 2 නම් අවුරුදු 2 ටාගට් එකට ඔයා ටයිම් ෆ්‍රේම් එක ඇරේන්ජ් කරගන්න. ඔයා හිතන්න අවුරුදු 2 ටාගට් එකට යන්න ඔයා අද කරන්න ඕන මොනවද? අවුරුදු 1 ටාගට් එකට යන්න ඔයා අද කරන්න ඕන මොනවද? අවුරුදු 10 ටාගට් එකට යන්න අවුරුදු 10 ටාගට් එකට යන්න ඔයා අද කරන්න ඕන මොනවද? මුලින්ම අද කරන්න ඕන දේ කරන්න. අද කරන්න ඕන ඒ පුංචි දේවල් ටික කරොත් එහෙම ඔයාට අවුරුදු 10කින් ඔයාට යන්න ඕන දෙන්න ලේසියෙන්ම යන්න පුළුවන්. හැබැයි මේක පහසු ගමනක් නෙවෙයි. හේතුව තමයි හීන දකින්න එක හැමෝටම පුළුවන්. හැබැයි හීනත් එක්ක තරඟ කරලා හීන ජය ගන්න එක හැමෝටම බෑ. ඒක ලේසි වැඩකුත් නෙවෙයි. හැබැයි ඔයාට අපි කිව්ව ඩොමිනෝස් ක්‍රමයට හිතුවොත් එහෙම ඔයා අද කරන වැඩේ, ඔයා හෙට කරන වැඩේ, ඔයා අනිත් කරන වැඩේ, ඔයා මේ මාස කරන වැඩවල ඔක්කොම එකතු අරගෙන ඉවරලා ඔයා ඊළඟ මාසෙට යනවා. ඒ වගේමයි ඊළඟ මාසෙවත් එකතු වෙනවා. ඊට පස්සේ ඔයා මේ අවුරුද්ද කරන වැඩවල එකතු අරගෙන ඔයා ඊළඟ අවුරුද්දට යනවා. ඒ අවුරුදු දෙකම අරගෙන ඔයා තුන්වෙනි අවුරුද්දට යනවා. හතරවෙනි අවුරුද්දට යනවා. පස්වෙනි අවුරුද්දට යනකොට එකේ ඉඳලා අවුරුදු 5කම සම්පූර්ණ වැඩවල ප්‍රතිඵලත් එක්ක තමයි ඔයා පස්වෙනි අවුරුද්දට යන්නේ. එතකොට පස්වෙනි අවුරුද්දට ඔයාගේ ඉලක්කය කරා යන්න ඕන වැටි ඔක්කොම කරලා තියෙනවා නම් ඔයාව නවත්වන්න පුළුවන් කවුරුවත් නැහැ. එහෙම කියන්නේ ඔයාව නවත්වන්න කිසිම හේතුවකුත් නැහැ. ඔයාට නවතින්න කිසිම හේතුවක් ඉතුරු වෙන්නේ නැහැ. ඔයාගේ ජයග්‍රහණය ඔයාට සනාථ කරගන්න පුළුවන්. ඒ නිසාම තමයි ලොරන් වයිට්හෙඩ් කියලා කියන්නේ පුංචි බලපෑමක් නිසා ඇතිවන සිදුවීම් සමුදායක එකතුවක්. සිදුවීම් පෙළක එකතුවක් තමයි අවසානයේදී උරුමකම් කියන්නේ අවසානයේ ලොකු මහා ප්‍රතිඵලයක්, ලොකු මහා බලයක් ඇති කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් කියලා හිතුණා. මේ වීඩියෝ එකෙන් ඔයාට මොන හරි දෙයක් දැනුණා. ඔයාගේ අනාගතය වෙනුවෙන්, ඔයාට ඔයාගේ ජීවිතය වෙනුවෙන් මොන හරි දෙයක් දැනුණා. වීඩියෝ එක ලයික් කරලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මේ වගේ අලුත් වීඩියෝස් හැමදාම බලන්න ඕන නම් අපේ ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ channel එක subscribe කරන් යන්න. අමතක නොකර bell icon එක click කරගෙන යන්න. එතකොට මගේ අලුත් වීඩියෝස් මම අප්ලෝඩ් කරපු ගමන් අප්ලෝඩ් කරපු සැනින්ම ඔයාගේ ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් අදට අපි සමගමු. ඔබට ජයග්‍රාහී දවසක්.